ආයිබෝවන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට. ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය දැනට දන්නවා ඇති හංගේරියාවේ immigration law එක change වෙලා තියෙනවා. ඉතින් මේ change එක නිසා ගොඩක් student visa එන කට්ටිය සහ family reunification ඊට අමතරව work කරන කට්ටියගේ visa categories වලට change එකක් වෙලා තියෙනවා. ඉතින් මේ සම්බන්ධව in detail study කරලා ඒ act එක කියවලා සහ ඊට අමතරව මේ සම්බන්ධව ඉන්න experts ලාගෙන් ඒ ගැන විස්තර දැනගෙන ඔයගලන්ට නිවැරදි තොරතුරක් ලබා දෙන්න තමයි මම අද මේ වීඩියෝ එක කරන්නේ. ඔයගලන්ට මතක ඇති අපේ කලින් වීඩියෝස් වල අපි ගෙනාවා මෙහි ස්ටුඩන්ට් වීසා එනකොට සහ ජොබ් වීසා වලට එනකොට ෆැමිලි එකත් එක්ක හංගේරියාවට එන්න පුළුවන් කියලා අපි ගොඩක් ඔයගලන්ව එන්කරේජ් කරා. at least 5 lakhs to 1 million වත් අරගෙන එන්න අමාරුවේ වැටෙන්න අපි කියන කාලවලත් අමාරුවේ දාන්න කැමති නෑ. ඉතින් ඔයගොල්ලෝ දෙන්නෙක් වගේ එනවා නම් at least ලක්ෂ 10කටවත් ඇත්තටම අරගෙන එන්න මාස 3ක් ෂේප් එකේ කාලා බීලා ජොබ් එකක් හොයාගන්නකම් රෙඩි වෙනකම් ඉන්න පුළුවන් විදියට සෙටල් වෙන්න. අපි කැමති ඔයගොල්ලෝ මෙහෙට එනවා නම් යුරෝප් වල එක්ස්පීරියන්ස් කරන්න මෙහි තියෙන කමියුනිටි එක මෙහි කල්චර්ස් ඉතින් අපේ වීඩියෝස් වලින් අපි බලාපොරොත්තු වෙන්නෙත් ඒ දේවල් ඔයගලන්ට අරන් එන්න. ඉතින් ඒ නිසා මේ වගේ චේන්ජ් එකක් වුණාම අපේ රෙස්පොන්සිබිලිටි එකක් විදියට අපි මේ වීඩියෝ එක ඔයගලන්ට ගේනවා. මොකද මේකෙන් ගොඩක් මේජර් කී චේන්ජස් ටිකක් වෙලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ අන්තිම වෙනකම් බලන්න මොනවාද චේන්ජස් වෙලා තියෙන්නේ. ඒක ඔයගොල්ලන්ට අපි ඔප්ෂන්ස් ටිකක් දෙන්නම් සමහර චේන්ජස් වලට ඔල්ටර්නේටිව් එකක් විදියට පාවිච්චි කරන්න. සහ ගොඩක් කට්ටිය මේ චේන්ජ් එක ගැන එක එක අදහස් දක්වනවා. එක එක ගෲප්ස් වල ප්‍රසිද්ධිය ගොඩක් සමහර කට්ටිය කියන විස්තර වැරදි සහ සමහර කට්ටිය කියන විස්තර හරි. ඉතින් මේකේ හරි වැරද්ද ගැන නිවැරදි කිරීම වලට යටත්ව මේ වීඩියෝ එක කරන්න කැමතියි. මොකද මේක දැන්ට ලෝ එකක් විදියට පාස් වෙලා තිබ්බට මේක කොයි විදියට බිහේව් වෙයිද කියලා අපි දන්නේ නැහැ. ඉතින් මේ ගැන දැනගන්න ඉමිග්‍රේෂන් ඔෆිස් එක දැනට තාවකාලිකව වහලා තියෙනවා. ඉමිග්‍රේෂන් ඔෆිස් එක විතරක් නෙවෙයි embassies උනත් මේ සම්බන්ධයෙන් දැනට නිවැරදි තොරතුරක් එළියට දෙන්නේ නැහැ. ඒගොල්ලෝ ගොඩක් embassies වලින් දාලා තියෙනවා notice එකක් මෙහෙම embassy and immigration services temporary suspend කරලා තියෙනවා කියලා. මෙන්න මෙහෙම change එකක් වෙලා තියෙනවා කියලා. ඉතින් ඒකේ links මම description එකේ දාන්නම්. ඒ වගේ notice ඔයගොල්ලෝ ගිහලා බලන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉමිග්‍රේෂන් ලෝ චේන්ජ් එකෙන් affect වෙන ප්‍රධානම වීසා කැටගරීස් 3. අපි ඉස්සෙල්ලාම කතා කරමු මේ ඉමිග්‍රේෂන් චේන්ජ් එකෙන් ගොඩක්ම affect වෙන වීසා කැටගරි එක. ඒක කතා කරොත් ඒක තමයි ස්ටුඩන්ට් වීසා. එතකොට දැන් කලින් ලෝ එක, ඒ කියන්නේ 2023 දෙසැම්බර් 31 වෙනිදාට කලින් ඔයගොල්ලන්ට ස්ටුඩන්ට් රෙසිඩන්ස් කාඩ් එකක් හම්බෙලා තිබ්බනම් ඔයගොල්ලන්ට ඩිපෙන්ඩන්ට්ව හංගේරියාවට අරන් එන්න පුළුවන්කම තිබ්බා. ඉතින් ප්‍රධානම චේන්ජ් එක තමයි මේ ඇක්ට් එකට අනුව මේ ඇක්ට් එක මම ඔයගලන්ට රෙෆරන්සස් දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. පාර්ලිමේන්තු එකෙන් ඉෂුව කරපු එක සහ එම්බසි එකෙන් ඉෂුව කරපු නොටිස් එක ඊට අමතරව තව රිලයබල් වෙබ්සයිට්ස් කීපයකුත් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. රයිට්. ඔයගලන්ට දැන් මම මේ පෙන්නන්නේ parliament.hu කියන වෙබ්සයිට් එකෙන් ගත්ත PDF එකක්. ඉතින් මේ තියෙන්නේ ඒකේ URL එක. ඉතින් මේක legitimate domain එකකින් තමයි මම ගත්තේ, fake එකක් නෙවෙයි. මේකේ තියෙනවා date කරලා තියෙන්නේ දෙසැම්බර් 5 2023. මේ act එක ඇත්තටම Hungarian language එකෙන් තියෙන්නේ. ඉතින් මේකේම English translation එක මම ගත්තා ලේසි වෙන්න. ඉතින් මේ section එකට ගියාම ඔයගලන්ට බලන්න පුළුවන් family coexistence කියන
චැප්ටර් එක තමයි මේ තියෙන්නේ. මේ රෙසිඩන්ස් පර්මිට් එක ගන්න පුළුවන් කාටද කියලා ඩිෆයින් කරලා තියෙනවා. මෙතන තියෙනවා මේ රෙසිඩන්ස් පර්මිට් එකක් තියෙන කට්ටියට ඊට පස්සේ permanent residence, temporary residence, national permanent residence කියලා සෙට් එකක් මෙතන දාලා තියෙනවා. මෙන්න මෙතන තියෙන මේ මම highlight කරන විදිහට තියෙන section එකෙන් බැලුවොත් yes පුළුවන්. හැබැයි මේකේ පල්ලෙහාට යනකොට දාලා තියෙනවා මේකේ family members කියන්නේ මෙන්න මේ කට්ටිය, minor children, ඊට පස්සේ spouse, ඒ වගේ define කරලා තියෙනවා family කියන්නේ family එක කියන්නේ මොකක්ද කියලා define කරලා තියෙනවා මේගොල්ලන්ගේ law එකේ. ඊට අමතරව තවත් පල්ලෙහාට යනකොට දාලා තියෙනවා subsection 4 එක යටතේ you may not obtain a residence permit for the purpose of family reunification from a third country national කියලා page එකේ උඩ තියෙනවා a national of a country if the sponsor with a residence permit of self-employed visitor. ඊට පස්සේ මේකේ තියෙනවා seasonal work. ඊට පස්සේ residence permit issued for the purpose of work on an investment project. Residence permit for the employment purpose. White card කියලා එකක් තියෙනවා. ඒකට ගේන්න බෑ. ගොඩක් categories මේකෙන් අයින් කරලා තියෙනවා. ඒකේ ප්‍රධානම category එක තමයි residence permit for study or training purpose කියන category එක. ඉතින් student කියන category එක තමයි ඒකෙන් කියන්නේ. ඉතින් ඒ category එකට එනවා නම් 2024 ජනවාරි 1 වෙනිදා ඉඳලා ඔයගලන්ට dependent ගේන්න බෑ. ඉතින් මේකම තමයි මම පාදක කරගන්නේ. මොකද මේ law එකක් විදිහට define කරොත් immigration එක අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ගේ ඉස්සරහට දාන applications reject වෙනවා. මොකද ගෙන්නන්න බැරි හින්දා. ඉතින් අපි දන්නේ නැහැ මොන විදියට මේක behave වෙයිද, කොහොමද මේ change එක ඒගොල්ලෝ practically කොහොමද කරන්නේ කියලා දැනට අපිට idea එකක් නැහැ. ඒ වගේම immigration lawyers-ලාත් කියන්නේ දැනට මේක law එකේ define කරලා තියෙනවා. ඉතින් law එකේ define කරලා තියෙනවා ඒක active ගොඩක් දුරට 90ක් 95ක් වගේම මේක ප්‍රැක්ටිකලි ඒගොල්ලෝ ඔය law එකටම දැම්මෙත් mass immigration එක නවත්තන්න. ඒක තමයි major key change එක student visa වලට තියෙන. ඇත්තටම මේකෙන් ලොකුම hit එක වෙලා තියෙන්නේ family reunification කියන visa type එක. ඉතින් family එකක් එන major residence permit type දෙකක් තියෙනවා. එකක් student visa අපි ඒක ගැන කතා කරා. අනිත් එක තමයි work visa. එතකොට දැන් මේ මීට කලින් හරිම ලේසි සහ ක්ලියර් law එකක් තමයි තිබිලා තියෙන්නේ. ඔයගොල්ලෝ හංගේරියාවට වැඩ කරන්න ආවොත් ඔයගලන්ට ඇත්තටම මේ ඩිපෙන්ඩන්ට් ව ගේන්න පුළුවන්. සහ අවුරුදු 3ක් වගේ කාලයක් ඔයගොල්ලෝ ටැක්ස් ගෙවුවොත් PR එකට උනත් ඇප්ලයි කරන්න පුළුවන්. දැන් වෙලා තියෙන චේන්ජ් එකත් එක්ක බලද්දී මේගොල්ලෝ මේක employment කියන එක categories දෙකකට කඩලා තියෙනවා. ඒ categories දෙක තමයි skilled worker and unskilled worker කියන categories දෙක. එතකොට මෙතනදී unskilled කියන category එකෙන් ඔයගොල්ලෝ හංගේරියාවට එනවා නම් dependent ගේන්න බෑ. ඊට අමතරව ඔයගොල්ලන්ට unskilled විදියට හංගේරියාවේ ඔයගොල්ලන්ට residence permit එක හම්බෙන්නේ අවුරුදු 2කට විතරයි. සහ 1 year extension එකක් ගන්න පුළුවන්. ඒකත් immigration එකේ decision එක මත තමයි ගන්න වෙන්නේ. ඊට අමතරව dependents ලා ගේන්න බෑ වගේම ඔයගොල්ලන්ට PR එකටත් guest worker and unskilled කියන category එකෙන් ආවොත් PR දාන්න බෑ. ඒකත් මේ අලුත් law එකේ තියෙන major change එකක්. skilled labor ගැන කතා කරොත් මේගොල්ලෝ තාම define කරලා නැහැ skilled කියන categories මොනවාද, මොන jobs වලින්ද මෙහෙට එන්න පුළුවන් කියලා. ඒකට දවස් 60ක කාලයක් අරන් තියෙනවා authorities. දවස් 60ක් ඇතුළත ඒක publish කරනවා කියලා දාලා තියෙනවා. ඔය key changes ටික තමයි. ඉතින් skill labor විදියට ඔයගොල්ලෝ එනවා නම් කියන්නේ උදාහරණයක් විදියට software engineer කෙනෙක්, ඊට පස්සේ මොකක්ම හරි skilled labor කියන category එකක් define කරලා ඔයගොල්ලන්ට දැන් publish කරාට පස්සේ ඔයගොල්ලෝ එන්නේ category එකෙන් නම් කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. මොකද ඒගොල්ලන්ට dependence level ගේන්න පුළුවන්. ඊට අමතරව PR එක දාන්නත් chance එක හම්බෙනවා. ඉතින් skill කට්ටිය බය වෙන්න දෙයක් නැහැ. මේ change එක තියෙන්නේ unskilled කියන labor category එකට විතරයි. තවත් සඳහන් කරන්න දෙයක් තියෙනවා. මේ සමහර කට්ටිය කියනවා මේ law එක දැනට sign කරලා නැහැ.
ප්‍රෙසිඩන්ට් සයින් කරලා නැහැ ඊට පස්සේ මේක තාම ඩ්‍රාෆ්ට් එකක් විතරයි කියලා කමෙන්ට්ස් මම දැක්ක වීඩියෝස් එම ෂෙයා වෙනවා. ඉතින් මට හිතන විදිහට මේක එම්බසි එකේ වෙබ්සයිට් එකේම ලොන්ච් කරලා තියෙනවා. ඉතින් මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ Hungary Embassy of Singapore ඒකේ තියෙනවා temporary suspension of residence permit applications ජනවාරි 1 වෙනිදා දැන්ට ටෙම්පරරි සස්පෙන්ඩ් කරලා තියෙන්නේ. ඊට අමතරව අලුත් ඇක්ට් එක මෙතනින් ඔයගලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේගොල්ලන්ගේ වෙබ්සයිට් එකෙන්ම ඔයගලන්ට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේ ඇක්ට් එක මෙතනින් මම ඒක ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. පේජ් එක 39 40 41 කියන පේජ් එක තමයි ඔය family reunification කියන කැටගරි එකට අයත් වෙන්නේ. අවශ්‍ය කෙනෙක් ඉන්න වන්නම් ට්‍රාන්ස්ලේට් කරලා බලන්න. ඉතින් මේ වගේ ඩොකියුමන්ට් එකක් එම්බසි එකෙන් සහ මේක මෙහ ඉමිග්‍රේෂන් ඔෆිස් එකනුත් පබ්ලිෂ් කරලා තියෙනවා. මේක ඇත්තරම දැන් ඉන් ප්ලේස් වෙලා තියෙන්නේ. මේක දැන් අරගෙන තියෙන මොකද මේ මාස් මයිග්‍රේෂන් එක අවොයිඩ් කරන්න තමයි මේ වගේ රූල් එකක් මේගොල්ලෝ ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මම පිළිගන්නේ නැහැ ඒ වගේ මේක දැන්ට ඉන් ප්ලේස් වෙලා නැහැ කියන දේ මම ඇග්‍රී වෙන්නේ නැහැ. මොකද එහෙමනම් මේ වගේ පබ්ලික්ලි දාන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ මේ ඇක්ට් එක. සයින් කරලා නැත්තම්. රයිට් එහෙම වෙන්න විදියකුත් නැහැ මෙහෙ. ඒක තව දෙයක්. ඊට අමතරව සමහර කට්ටිය කියනවා මෙහෙට ඇවිල්ලා ස්ටුඩන්ට් ආවට පස්සේ මාස කිහිපයකින් ඔයගලන්ට ඩිපෙන්ඩන්ට්ව ගන්න පුළුවන් කියලා. ඉතින් ඒකත් මම කියන්නේ මේකේ ඇක්ට් එකේ දාලා තියෙනවා ඔයගොල්ලෝ ස්ටුඩන්ට් කියන කැටගරි එකකින් හංගේරියට ආවොත් ඩිපෙන්ඩන්ට් ගන්න බෑ කියලා ක්ලියර්ලි දාලා තියෙනවා. ඒකේ ඔය කියන වගේ මාස 6කින් මාස 3කින් ගන්න පුළුවන් කියලා ක්ලෝස් එකක් මම දැක්කේ නෑ. දැක්ක කවුරු හරි එහෙම ඩීටේල්ස් තියෙන කෙනෙක් ඉන්නවා නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. නිවැරදි කිරීම වලට යටත් තමයි මේ දේ කියන්නේ. ඉතින් ඒක මම ගොඩක් තැන් වලින් දැක්කා. එහෙම එකක් දාලා නැහැ. ඉතින් මේ help us Hungary කියන වෙබ්සයිට් එකට ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Q&A එකක් තියෙනවා. ඉතින් මේ help us Hungary කියන වෙබ්සයිට් එක immigration services provide කරන වෙබ්සයිට් එකක්. මේකේ ලින්ක් එකක් මම description එකට දාන්නම්. මේකේ තියෙනවා Q&A session එකක්. ඒකේ දාලා තියෙනවා. දැන් මම මේ screen එකේ පෙන්නන්නම්. About the new immigration law in Hungary, family reunification. කියලා ඒකේ ප්‍රධාන ප්‍රශ්න තමයි I hear that the family unification is no longer an option for student permits. What happens to my family now? කියන එකට ඒගොල්ලෝ දීලා තියෙන උත්තරේ තමයි it is true that the holders of student residence permits cannot apply for new family unification permits to bring their spouse and underage children to Hungary. However, if your family members are already here in their family unification residence permits, they may කියන්නේ ඔයගොල්ලෝ already මෙහෙට ඇවිල්ලා තියෙනවා නම් හෝ ඔයගොල්ලන්ට දැන්ට family unification වලට residence card එකක් approve වෙලා තියෙනවා නම් visa එකක් වැඩිලා තියෙනවා නම් මේක effect වෙන්නේ ඔයගොල්ලන්ට පරණ law එකට අලුත් එකකට නෙමෙයි. ඉතින් ඒගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැ. අලුතෙන් දාන කට්ටිය. ඊට පස්සේ තව ප්‍රශ්නයක් තමයි ගොඩක් කට්ටිය අහනවා දැන් මම already යුනිවර්සිටි එකට පේමන්ට් එක පේ කරලා තියෙන්නේ. දැන් ජනවාරි මාසේ first week එකේ embassy interviews තිබ්බ කට්ටියව embassy එකෙන් appointments cancel කරලා තියෙනවා කියලා ඉන්ෆෝම් කරා. ඒගොල්ලන්ට apply වෙන්නේ අලුත් law එකද පරණ law එකද? ටෙක්නිකලි කතා කරොත් ඒගොල්ලන්ට ඇත්තටම අලුත් law එක තමයි apply වෙන්නේ. ඒක ඔයගොල්ලෝ කලින් payments කරා කියලා ගොඩක් දුරට මේක නිවැරදි කිරීම වලට යටත් මේකත් ගොඩක් වෙලාවට වෙන්නේ යුනිවර්සිටි එකට ඒකට බලපෑම් කරන්න බැරි වෙයි. ඔයගොල්ලෝ ඇප්ලයි කරන්නේ ජනවාරි 1 වෙනිදායින් පස්සේ නිසා ඒක ටෙක්නිකලි ඔයගොල්ලන්ට ඩිපෙන්ඩන්ස්ලා ගේන්න බැරි විදියට තමයි මේ පාර ට්‍රීට් වෙන්නේ. ඉතින් අපේ පරණ වීඩියෝස් වල බලන්න අපි මේට එන්න කියලා එන්කරේජ් කරා. ඉතින් අපේ රෙස්පොන්සිබිලිටි එකක් වෙන හින්දා තමයි මේ හරි ඩීටේල්ස් ඔයගොල්ලන්ට අපි ගේන්නේ. එහෙම නැතුව ඔයගොල්ලෝ මෙහෙට එනවට අකමැත්තෙන්වත් අපි වෙන හේතුවක් හින්දා නෙවෙයි කියන එක පැහැදිලිව මතක් කරලා දෙන්න ඕනේ. තව ප්‍රශ්න මොන හරි තියෙනවා නම් අපිට දාන්න කමෙන්ට් සෙක්ෂන් එකේ අපි ඒවට රිප්ලයි කරන්නම් අපිට දෙන්න විදියට. ඊට අමතරව තව Facebook එකේ තියෙනවා Hungary Immigration Help කියලා group එකක්. ඉතින් ඒ group එක ඔයගොල්ලෝ follow කරලා ඒකේ ගොඩක් ඔය immigration සම්බන්ධව ගොඩක් කට්ටිය කතා කරලා තියෙනවා. ඒක බලන්න. ඒකේ තියෙනවා ඔය ඔයගොල්ලන් අහපු ගොඩක් ප්‍රශ්න වලට අපිට මැසේජ් දාලා අහපු ප්‍රශ්න ගොඩක් ඒවට උත්තර තියෙනවා. ඒ group එක හදලා තියෙන්නේ immigration lawyer කෙනෙක් සහ මට හම්බෙච්ච තොරතුරු වලට අනුව මේ group එකේ immigration එකේ වැඩ කරන කට්ටියත් මේ group එකේ
ඉන්න අනිවාර්යෙන් එහෙම වෙන්න එපා. මේක ලොකු ගෲප් එකක් 12000ක් විතර ඉන්නවා මෙම්බර්ස්ලා. ඉතින් ඒක ෆලෝ කරන්න. ඒ ගෲප් එකේ ඔයගොල්ලන්ගේ ලේටස්ට්ම අප්ඩේට්ස් එතනට එනවා කොහේ යන්නත් කලින්. ඉතින් මොන හරි ප්‍රශ්න තියෙනවා ඒක දාන්න. මම ඒකේ ලින්ක් එකක් දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. මම හිත බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලන්ගේ ප්‍රශ්න ගොඩක් ඒවට මේ වීඩියෝ එකෙන් උත්තර හම්බෙන්න ඇති කියලා. කියන්න තියෙන විශේෂම දේ තමයි 2024 දැන් ඔයගොල්ලෝ අලුතෙන් එනවනම් ස්ටුඩන්ට් වීසා විදියට මට තේරෙන විදියට ඩිපෙන්ඩන්ස් ලා ගේන්න බෑ. මේ අලුත් ඉමිග්‍රේෂන් ලෝ එක කොයි විදියට බිහේව් වේද කියලා බලන්න මාර්තු වෙනකන් ඉන්නවා. මොකද මාර්තු වල තමයි ඉමිග්‍රේෂන් ඔෆිස් එක ඕපන් කරන්නේ. ඉතින් මේ ලෝ එක නිසා ගොඩක් සෙක්ටර්ස් වලට බලපෑමක් එල්ල කරනවා කියලා තමයි මට නම් හිතෙන්නේ. මොකද උදාහරණ කිහිපයක් ගත්තොත් මෙහි තියෙන ජොබ් මාකට් එකෙන් ගොඩක්ම ෆිල් වෙලා තියෙන ෆොරිනර්ස්ලා, ඊට පස්සේ ගොඩක්ම ස්ටුඩන්ට්ස්ලා කරන ජොබ්ස්, ස්ටුඩන්ට් ජොබ්ස් ෆිල් වෙලා තියෙන්නේ මේ ස්ටුඩන්ට්ස්ලාගෙන්. එහෙම නැත්නම් ඔය එන ඩිපෙන්ඩන්ට්ස්ලාගෙන්. ඉතින් මේක ලංකාවේ අයට විතරක් නෙමෙයි අනිත් රටවල් වලින් ඇප්ලයි කරන කට්ටියටත් හිට් එකක්, ලොකුම ලොකු හිට් එකක්. ඊට පස්සේ මෙහි තියෙන අපි ගත්තොත් රෙන්ට්, ඊට පස්සේ මෙහි තියෙන ඩිමාන්ඩ් කර්ව්, යුනිවර්සිටි වලට තියෙන ඩිමාන්ඩ් එක, ඊට පස්සේ ඒගොල්ලන්ගේ මෙහි මේජර් ඉන්කම් සෝස් එක තමයි යුනිවර්සිටි ස්ටුඩන්ට්ස් කියන එක. ඊට පස්සේ රෙන්ට් බුදපෙස්ට් සිටි එක ගත්තොත්, එහෙම නැත්නම් out of Budapest cities ගත්තොත් ඒගොල්ලන්ගේ ඒ යුනිවර්සිටි එක මත බේස්ඩ් වෙච්ච ගොඩක් ලොකු බිස්නසස් තියෙනවා. ඉතින් ඒවට ඔක්කොටම හිට් එකක් මේ චේන්ජ් එක නිසා. ඉතින් කොහොම බිහේව් වේද කියලා දන්නේ නැහැ. සමහර විට මේක චේන්ජ් වෙන්න පුළුවන්. මේක ලෝ එකක් විදියට තිබ්බට පස්සේ කාලීනව මේක වෙනස් වෙන්න පුළුවන්. මට තව කෙනෙක් වෙනත් අදහසක් දරන කෙනෙක් මට වෙන අයිඩියාවක්, ඒ කියන්නේ වෙන විදියට මේ තොරතුරු ලබා දුන්නා. ඉතින් එක්කෙනෙක් කියනවා මෙහි ඉස්සරහට ඉලෙක්ෂන් එකක් එන්න තියෙනවලු. ඉතින් මෙහි තියෙන ගවර්නින් බොඩි එක, එහෙම නැත්නම් ගවර්න්මන්ට් එක මේ වගේ ලෝ එකක් ගෙනල්ලා මෙහි හංගේරියාවේ ඉන්න ඒ සිටිසන්ස්ලට ප්‍රොමෝට්, ඒ කියන්නේ ඉලෙක්ෂන් කැම්පේන් එකක් විදිහටත් මේ අලුත් ඇක්ට් එක කට්ටියක් ප්‍රොමෝට් කරනවා කියලා මෙහෙම ඉන්න සිටිසන් කෙනෙක් මට එක කිව්වා. ඉතින් එහෙම වෙන්නත් පුළුවන්. අපිටත් ලංකාවේ වගේ කැම්පේන්ස් අපි ඕන තරම් අහුවෙලා තියෙනවා. ඉතින් මේ මොන විදියකට මේක බිහේව් වේද කියලා කියන්න තේරෙන්නේ නැහැ. ඉතින් මේ මම කතා කරපු හැම දෙයක්ම මම සෝසස් ඇතුව, ප්‍රූෆ් ඇතුව තමයි කතා කරේ. ඉතින් මීට අමතරව අප්ඩේට් එකක් આવොත් අනිවාර්යෙන් වීඩියෝ එකකින් ඔයගලන් එක්ක සම්බන්ධ වෙනවා. ඉතින් අපි ආයිත් ලස්සන වීඩියෝ එකකින් අරන් එන්නම්, ට්‍රැවල් වීඩියෝ එකක් අරන් එන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි සාමාන්‍යයෙන් ට්‍රැවල් වීඩියෝස් කරාට මේ වගේ අප්ඩේට් එකක් දෙන්න සිද්ධ වුණේ මොකද මේක ලොකුම ලොකු චේන්ජ් එකක් ගොඩක් පැතිවලට එෆෙක්ට් වෙන නිසා. ඉතින් ආයිත් හම්බෙමු. එතකන් ගිහින් එන්න.